Apiane koheda manda apita bene mokada manda apiane koheda manda apita bene. Hei Rangga, mari ikut pantai anda. Oh, me amang kok. Tika ne bang, ini single monggal lagi ETI ada pas sih. Prasna ne, itu tuh suwe angkat sani ipai. Me, mau ke depan ngaruh tebera tin? Ayo muda lah. Dan ne bang, how ada kian net ne? Gedet di wadi kata agar itu, mangi di wadi wadu nih gitu nih. Aye, nur liter pada yang puluhan deh. Hei, puluhan mana? Aduh, jusa. Empat tapi di sana nado. Hei, bang deh. Hei, angkat. Kamu tuh mikir dulu ya. Lamai foto di gang. Dia kanadi dia. Ne api. Foto kan mat matu di. Jus, langen dah. Jus. Langge, foto meh dah re. Guys, cheese. Cheese. Guarantee. Hmm?
Ade, mek, rangge, mek, mitan sir foto ekka. Happy kalau. Ade. Ya, bat gang, ekka. Gion ne, bang? Gang. මේ අරු තනියෙන් ෆොටෝ ගහන්න බඩ්ඩිහින් ගනින්කෝ ගිහින් ගනින්කෝ ඇයිබා Panikaran jiwitan alangkaran, dapalan jiwitan bayangkan, dan pale ya, ini nalok. Ini muka daul, ini demi anda, ini macam lo gula atal lagi hiti ani, tengok ni. Oh, enno. Arung hari kata agar no, ini apa yang lo? Ini hari. Karena tu ini apa yang lo kan? Thank you.
මොකක්ද උනේ මං වැරද්දක් කරාද? කටවගෙන ඉන්නවද? මගේ අකවුස් වෙන්නේ තු. උදේ මං අර ඇඳුම දැන් ඇවිල්ලා වට දෙන්නපු වෙලාව ඉඳන් ඔය අහුමනේ. කටවගෙන කන්න. වට වෙන මොකක් හරි ප්‍රශ්නයක්ද? මේ? මේ කියන්නකෝ. චිලි පරාට කෑල්ල ඒ වගේම පොඩි පරාට ගුලියක් ඒ වගේම කැරට් කෑල්ලක් පම්කින් කෑල්ලක් ඉතින් මේක ඇත්තටම රස කෑමල ඔගොල්ලෝ ගෙදර දිනක් හදාගන්න පුළුවන් මේ කෑම එක කලු බලමු අපි ජූස් කමේ වැඩේ ගැන කතා කරද්දී ජූස් අත උදේ අක්කගෙන් කන්න ගිය කෑම එක කන කතා නොකරම බෑ නේද ජූස් මේ අල්ල මොකක් නවත්ත ගන්න මොදේ මොනරෙන්දද බං ඔක ඇති රංග මොඩ කියහම මචන් මේක නවත්ත ගන්න කියලා ලැජ්ජයි නේ මම තනක් මොකදක් නැතු යන්නකෝනේ වඩ අඳුගඳන් එන්න කී විනාඩි 5යි. ඒකනේ මොකක්ද කරන්නේ? අඳුගඳන් එන්න කී විනාඩි 5යි වුණාට 5 ඩිග්‍රීම් 4ක් යනවා දෙවට දෙකරේ නේද? හා? ඒක කොහොමද පාගන්නේ කියන්නේ? ඔයාලත් එක්ක ඉන්න දින ආසාවට උදේම ලෑස්ති වෙලා බලන් ඉතිය මට. නෑ වෙලා ගන්න කියලා දෙන්න එපා. හරිද? ඉතින් මං ක්‍රීම් ගාවුන ඇඟේම ලිප් බාම් එක ගාන. ඇති. විනාඩි 20ක්. පිටනියක් එක්ක තියෙන පොඩි වැව නෑ පොකුණක් නෙමෙයි ළමයි ඒක වැවක් මොකද යනවා සිපදිනා ඔබට තියෙන ඒක මේ මලක් ආගේ හරි යන්න යන්න ඔව් යාබේ හසන තරුයාව දැන් ආද බයිකි ආන්නකො ළමයෝ බය වෙන්න එපා මං ගස් කරුළු උඩ නගින්න වඳුරෙක් ඈ